සැනසූ මගේ අම්මා මේ දේ බුදුන් බුදු වනදා නිවන් දකින් අම්මා මෙතේ බුදුන් බුදු දා නිවන් දකින් අම්මා. මයි පුතේ අහක බලන්න එපා. ආදරණීය අම්මගේ ඇස් දෙක දිහා බලාගන්න. හරි. ඕගොල්ලෝ මේ දවස් ටිකේ ගොඩක් කාර්යබහුල වුණා. පුහුණු වීම් වලට ආවා, ඉස්කෝලේ ගියා, පන්ති ගියා. මයි පුතේ ඔය ආදරණීය අම්මා ඊයේ රෑ ඉඳන් කුසට ආහාරයක් නැතුව ඇත්තේ. නිදහසක් නැතුව ඇත්තේ. අහට්ට මෙහෙට්ට දුවන ඔයගොල්ලන්ගේ වැඩේ ලස්සන කරන්න ඕන. මයි පුතේ ඔය ආදරණීය අම්මව සිප ගන්න. පපුවට තද කරලා තුරුළු කරගන්න. ආදරණීය අම්මව පපුවට තද කරගන්න. පපුවට තද කරගන්න. ඒ උණුහුම විඳින්න පුතේ. ඒ උණුහුම විඳින ගමන් මයි පුතේ ඕගොල්ලෝ මේ ලෝකෙට බිහි කරලා ඕගොල්ලෝ ඔය තැනට ගේන්න ඔය ආදරණීය අම්මා නොසෑහෙන දුක් විඳිනවා. කවදාවත් ඒව අපිට වචන වලින් කියන්න බෑ. අපි මේ කියන කවි හිතට දාගෙන හිතෙන් ධාරණය කරගනිමින් ආදරණීය අම්මව තුරුළු කරගෙන මතක් කරගන්න ඕගොල්ලන්ගේ පුංචි කාලේ. ටික ටික වතුර අරගෙන පොල් කටුවකට නාවපු අයුරු සීවේගේ මුගුල මත අම්මේ ඔබේ පාපියු මං සිඹින කොට වැටෙනවා කඳුළු මගේ දෑසින් ඔබේ නමට. මයි පුතේ අම්මා තුරුළු කරගෙන මම මේ කියන ටික අහගන්න. පුතේ මෙච්චර දවසක් මේ වගේ දැඩිසේ වියදම් දරලා වෙහෙස මහන්සි වෙලා මේ කටයුත්ත ලස්සන කරන්න ඕගොල්ලන්ට හයියක් වුණ ඕගොල්ලන්ගේ ජීවිතේ හයිය මයි පුතේ ඔය තුරුළු කරන්න ඉන්නේ. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ මහන්සිය ඒගොල්ලෝ කරපු කැපකිරීම කවදාවත් වචන වලට පෙන්නලා ඔයාලට කිව්වෙත් නෑ. ඇස් දෙකකින්වත් පෙන්නුවෙත් නෑ මයි පුතේ. තුරුළු කරගන්න ඔයාලා පුහුණු වීම ඉවර වෙලා පන්ති ගිහිල්ලා ඉස්කෝලේ ගිහිල්ලා ගෙදර එනකොට අම්මේ මොනවද කන්න තියෙන්නේ කියලා අහගෙන එනවා ඇති. මතක් කරගන්න. ඒ දේවල් මතක් කරගන්න. ඒ අහගෙන එනකොට මයි පුතේ සමහර වෙලාවට අම්මා කුසට ආහාරක් නැතුව ඉන්නේ. අම්මට කන්න තියෙන බත් ටික ඔයාට දීලා එයා බඩගින්න ඉන්නේ. ඒ කරපු කැපකිරීම මයි පුතේ වචන වලට පෙන්නන්න බැහැ. ඔය අම්මව තද කරලා පපුවට තුරුළු කරගෙන මතක් කරගන්න ඔයාලගේ අතීතය. ඔයාලා හැමෝටම මේ වගේ සිදුවීම් නැති මතක ඇති. කුසට ආහාර නැතිව නොවේලු මා වැදුවේ අම්මා කයට නියම සැප නොගේනලු මා වැදුවේ අම්මා නැසට නින්ද ඇතිව නොවේලු මා වැදුවේ අම්මා මුදුන් දැක නිවන් දකීමයි ආදර මගේ අම්මා මුදුන් දැක නිවන් දකීමයි ආදර මගේ අම්මා.. මගේ පුතේ ඔය ආදරණීය අම්මා එයාගේ ඇඟ ඇතුලේ තියෙන ලේ ටික කිරි කරලා ඔයාලට පොවලා ඔයාලා උස්මහත් කරලා ඕගොල්ලෝ එයාලා ඉන්න තැනට වඩා ඉහළට අරන් යන්න කොච්චරනම් භුක්ති විඳිනවද? ඒ වෙන වෙහෙස මහන්සිය සල්ලි වලින්වත් ජීවිතේ මැරෙන පුරාවට කිව්වත් ඉතින් ගෙවල ඉවර කරන්න බෑ. ඒ කැපවීම, ඒ කැපකිරීම, ඒ ආදරේ සෙනෙහස වචන වලින් පෙන්නන්නත් බෑ මං හිතන්නේ. ආදරණීය අම්මව තුරුළු කරගෙන අහගන්න. උයලා බත බීමට බෑ දැටි යෙම වාගේ බෙදලා බිඟානට දෙන රන් තැටි මගේ වෙනදා වගේ නොවෙයි අම්මේ කියපු ගමන් මට කැව්වා අම්මා මගේ කියපු මට කැව්වා අම්මා මගේ. මගේ පුතේ ඔය ආදරණීය අම්මගේ උරිස් දෙකට අත තියලා ලං වෙලා ඇස් දෙක දිහා බලාගන්න. ඇස් දෙක දිහා බලාගෙන මගේ පුතේ අපි මේ ප්‍රාර්ථනා කරමු. මේ වගේ මధుර සමහර විට ඕගොල්ලෝ නටනවා. අපේ වගේ අපි ලංකාව පුරා ගහන හැබැයි අපේ අම්මලා හැමදාම අපි නටනවා බලන් ඉන්නේ නෑ. ඔයාලගෙත් එහෙමයි මගේ පුතේ. මේ තමයි පළවෙනි දවස සමහර අවසාන දවස වෙන්නත් පුළුවන්. මොකද අම්මා ගෙදර වැඩ රාජකාරි වලට හිර වුණාට පස්සේ ඔයාලා යන යන යනවා. ඔයාලා ඉදිරියට යනවා. මේ වවුනියාව විතරක් නෙවෙයි දැන් ඉතින් එහාට යයි. තැන් තැන් වල යයි නටන්න. ලොකු ලොකු තැන් වල යයි. හැබැයි ආදරණීය අම්මා අද අම්මා ඉදිරියේ නටපු අන්තිම දවස වෙන්නත් පුළුවන් මගේ පුතේ. ඒ නිසා ඔය ආදරණීය අම්මගේ උරිස් දෙකට අත් දෙක තියලා ඇස් දෙක දිහා කෙලින් බලාගෙන මෙන්න මේ ප්‍රාර්ථනාව අපි කළේ. අම්මේ දුකයි ඔබ ගැන සිහි වෙන කලට ඔබ පෙව් කිරි නිසා අපි නටනවා හොඳට. මා ගැන දුක් විඳී පෙම්වර අම්මාට පතනෙමි අම්මේ නල.